අපි ඔය අයින් කරන දැන් බියර් ටින් විශේෂයෙන් සහ ඔය ටින් එකතු කරගෙන පාරායිනෙත් තියෙනවා රෙස්ටෝරන්ට් වාගේ වයින් කරනවා ලොකු ප්‍රමාණයක් දවසකට. අපි මේ ටික ඔක්කොම එකතු කරගෙන ඇවිල්ලා උණු කරනවා. පළවෙනිම දේ තමයි මේ ඇල්මිනියම් කිසි දෙයක් විසි කරන්නේ නැතුව එකතු කරන. දැන් මේවා විසි කරපුවාම මේ වගේ ඩෙන්ගු මදුරුව බෝ වෙනවා, වෙන ජරාවල් ඇති වෙනවා, මේවා ගංගා ඇල දොරට ගහගෙන යනවා, මාළු ගිලිනවා, ඒ වගේ ප්‍රශ්න රසක් තියෙනවා. ඒ සියල්ලටත් විසඳුමක් හම්බ වෙනවා. මේ නොසල් එක තමයි අපි ඇල්මිනියම් වලින් වක් කරපු නොසල් එක. ඇත්තටම කියනවා නම් මේ අපේ ලංකාවේ තිබිච්ච තාක්ෂණික දේවල් නැති වෙන්නත් එක හේතුවක් තමයි ඔය ඒ කාලේ තිබිච්ච ඔය ගුරුමුස්තිය කියලා තියාගත්තා කියලා අපි අහලා තියෙනවනේ ව්‍යවහාරේ. ඉතින් නමුත් ඒ නිසා යම් තාක්ෂණයේ ගොඩාක් දේවල් අපේ නැති වුණා. නොමැතිව භාවිතා කොට ඉවදලන ප්ලාස්ටික් පොලිතින් ආදී නොදිරෙන ද්‍රව්‍ය මහා කුණු කඳු ලෙස ගොඩ නැමකින් පවතිනවා. එය මිනිස් ජීවිත හා පරිසරයට සුවිශාල තර්ජනයකි. ලෝකයේ දියුණු රටවල නොදිරෙන අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කරමින් විවිධ නිෂ්පාදන කරමින් සිටිනවා. ස්වීඩනය වැනි රටවල් මෙම නොදිරෙන ද්‍රව්‍ය ආරක්ෂිතව පුළුස්සමින් ගෑස් සහ විදුලි බලය නිපදවනවා. ශ්‍රී ලංකාවේ මෙම අපද්‍රව්‍ය කිසිදු ප්‍රතිචක්‍රීකරණ ක්‍රියාවලියකට භාජනය නොවනවා. එමගින් පාරිසරික ගැටලු රැසක් ඇතිවෙමින් තිබෙනවා. මෙම ඉවතලන ප්ලාස්ටික් සහ පොලිතින් වලට අමතරව ටින් ලෝහයෙන් තන ඇති කෑන් නැතිනම් ටින් බඳුන් දැන් පරිසරයට හානිදායක ලෙස බැහැර කරමින් තිබෙනවා. භාවිතයෙන් පසු නිසි ලෙස බැහැර නොකිරීම හේතුවෙන් අද වන විට ශ්‍රී ලංකාවේ ගංගා ඇලදොල ඇතුළු මුළු මහත් පරිසරයටම මෙමගින් ඉතා අහිතකර බලපෑම් ඇති වී තිබෙනවා. කවදත් අලුත් දේවල් ගවේෂණයට සහ නවනිර්මාණ බිහි කිරීමට උනන්දු වන්නෙකු ලෙස ගලවෙල සරත් චන්ද්‍රසිරි මහතා හැඳින්විය හැක. ඔහු මෙම ඉවතලන ටින් බඳුන් ඇලුමිනියම් සමග උණු කර ලබා ගන්නා පිරිසිදු ඇලුමිනියම් භාවිතයෙන් විවිධ නිෂ්පාදන කරනවා. එයින් ඔහු ප්‍රමුඛතාවයේ දී ඇත්තේ පිටරටින් ආනයනය කරනු ලබන විවිධ යන්ත්‍ර සූත්‍රවල අමතර කොටස් මෙරට දීම නිෂ්පාදනය කිරීම සඳහාය. ඇල්මිනියම් තාක්ෂණයේදී විශේෂ දේවල් ඇත්තටම පාවිච්චි කරන්නේ බොහෝ දෙලාවට මේ ටින් කියන ලෝහය අවශ්‍යයි මේ සිද්ධිය සරහා හොඳ නිමාවක් දකින්න නම් ඒකට අපි කරන්නේ ටින් කියන ලෝහය ගොඩක් ගණන්. ඒක කිලෝ එක රුපියල් 8000ක් විතර මිලක් වෙනවා. අපි ඒ වෙනුවට පාවිච්චි කරන මේ බියර් ටින් විශේෂයෙන් බියර් සහ මේ බොණ්ඩ ගන්න දේවල්. ඒ කියන්නේ මිනිස්සු පාරිභෝජනය කරන දේවල් දැන් අපි ගත්තාම දැන් ඇපල් ජූස් වගේ මොනවා හරි පාවිච්චි කරන බොන ද්‍රව්‍ය කැම ද්‍රව්‍ය වලට යූස් කරන පාවිච්චි කරන හැම ටින් එකක්ම ඉතා පිරිසුදු ටින් ලෝහය සම්බන්ධ කරලා තමයි හදලා තියෙන්නේ. එතකොට ඒක අපි ඔය අයින් කරන දැන් බියර් ටින් විශේෂයෙන් සහ ඔය ටින් එකතු කරගෙන පාරායිනෙත් තියෙනවා රෙස්ටෝරන්ට් වාගේ වයින් කරනවා ලොකු ප්‍රමාණයක් දවසකට. අපි මේ ටික ඔක්කොම එකතු කරගෙන ඇවිල්ලා උණු කරනවා. මොකද ඇල්මිනියම් වල යම් අපද්‍රව්‍ය තිබ්බනම් මේ ටින් ලෝහයේ දාපුවාම ෂණිකව ඒක ඒ අපද්‍රව්‍ය ටික උඩට එනවා. ඒ සඳහා තමයි ගොඩක් අපි මේක භාවිතා කරන්නේ. එතකොට අපි අවසාන වශයෙන් අපි කරන නිෂ්පාදනයේ අපි කියන එකට බ්ලෝ හෝල්ස් කියලා හුලන්තව් සහ කඩතොලු හරි විදියට වැක්කිරෙන්නේ නැතු වෙලා යම් පොඩි හුලං තව් වගේ දේවල් ඇතුලේ තියෙන එක අයින් කරගන්න පුළුවන්. ඒක තමයි තියෙන අමාරුම ටික මේකේ. ඊට අමතරව මේකේ ලොකු ටෙක්නොලොජියක් ඇත්තරම නැහැ. ගොඩක් මේ කර්මාන්ත සඳහා භාවිතා කරන්නේ දැවිතෙල්, වාහන වලින් ඉවතලන දැවිතෙල්. ඒ දැවිතෙල් හරි විදියට හරියට පූර්ණ දහනයක් කියන විදියට පුච්චලා ඊතා ගොඩක් රස්නයක් ඕන. මේකට සාමාන්‍ය සෙන්ටිග්‍රේඩ් අංශක 600ක් විතර උෂ්ණත්වයක් ඕන. ඒක ලොකු දෙයක් නෙවෙයි. ඒකට බ්ලෝවර් එකක් ඕන, ඔයිල් ටැංකියක් ඕන, සහ කරාමයක් සහ ලිපක් හදා ගන්න ඕන. ඊට අමතරව කෝවක් ඕන. ඔය ටික තමයි මේකට යන්ත්‍ර විදියට අවශ්‍ය නැහැ. එහෙම ලොකු දේවල් අවශ්‍ය නැහැ. බොහොම ලේසියෙන් කරගන්න පුළුවන් මේක. එච්චර අමාරු කාර්යයක් නෙවෙයි ඇත්තටම.
මට ඇත්තටම අදහස ආවේ අපේ වාහනේ අපි ගමනක් ගියා මේ මෑත කාලේදී පොඩි අවශ්‍යතාවය සඳහා බෝගල මේ කොවිඩ් පළවෙනි රැල්ල ඇවිල්ලා දෙවෙනි අර අතරමැද කාලේදී ඒ වෙලාවේදී අපේ වාහනේ පොඩි කොටසක් කැඩලා රේඩියේටරෙන් වතුර යන්න පටන් ගත්තා. ඉතින් මේ කෑල්ල අපි බැලුවා ඇත්තටම ඒ වෙලාවේ බලපු හැම කඩේකම මේ කෑල්ල තිබ්බේ නැහැ. මොකද මේක ඉන්දියාවෙන් ආනයනය කරන උපකරණ නිසා මේ කෑල්ල නැහැ. ඉතින් නැති නිසා මං ක්ෂණිකව ඒ වෙලාවේ හැටියට අපි මේක යකඩ කෑල්ලකින් හදාගෙන අපි වාහනේ අරගෙන ආවා. මේකේ මිල ගත්තම රුපියල් 3950ක් කියලා කිව්වා. ඒ ගෙන්නපු කම්පැනිත් ඇත්තටම මේ වෙනකොට ස්පෙයා පාර්ට්ස් තිබ්බේ නැහැ. හැබැයි මේක දැකපුවම මට හිතුණා මේ දැන් මේක මෙච්චර මිලයි නම් මේකේ තියෙන ඇල්මිනියම් ප්‍රමාණයත් එක්ක ගත්තම ඇත්තටම ග්‍රෑම් 100ක් කියන්නේ ඇල්මිනියම් කිලෝ එකක් අද යන විලඳ පොලේ 70ට යන්නේ තොග. ඒතර ග්‍රෑම් 100ක්. ඒ කියන්නේ රුපියල් 70ක 70ක විතර ඇල්මිනියම් ප්‍රමාණයක් තමයි මේ කොටසේ ඇත්තටම තියෙන්නේ. දැන් අපිට කරගන්න බැරිකම මේක මේ නිෂ්පාදනය කරගන්න බැරිකමනේ. දැන් මම ඒ වෙලාවේ ඇත්තටම හිතුවා මේක හදලා අපිට වෙළඳ පොලටත් දාන්න පුළුවන් වෙයි. මේ වගේ ඕන තරම් යන්ත්‍ර කොටස් මේ වෙලාවේ ලංකාවේ ලොකු හිගයක් තියෙනවා මේ කොවිඩ් ප්‍රශ්නෙත් එක්ක. ඒ හින්දා අපිට මේවා මෙහෙ නිෂ්පාදනය කරන්න පුළුවන් නේ කියලා හිතලා ඇත්තටම මම ගිහිල්ලා ඔය මෝස්තර මධ්‍යස්ථානය කියලා තියෙන නුවර ඒගොල්ලන්ගේ ඉන්නවා මේ සම්බන්ධව උපදේශකවරයෙක්. ඔහුගෙන් විස්තර අහගත්තා මං ටෙලිෆෝන් එකෙන්. අහගෙන මම ඇත්තටම කෝවක් ගෙනල්ලා මේක උණු කරන්න පටන් ගත්තා. පොඩි ප්‍රශ්න ආවා. පළවෙනි කෝව ඇත්තටම පිච්චිලා ලිපට වැටුණා. ඊට පස්සේ දෙවෙනි වතාවේ කෝවක් ගෙනල්ලා තවත් දන්න ලාක්ෂා හැන්ඩික්‍රාෆ්ට් කරන කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ගෙන් විස්තර අහගෙන ඔය කරන අයගෙන් විස්තර අහගෙන කොහොමද ඉතින් ප්‍රශ්න මැද්දේ මේක පටන් ගත්තා. දැන් ඉතින් අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ කරන එක දරුවෙක් ඇවිල්ලා විශ්වවිද්‍යාලින් දරුවෙක් ඇවිල්ලා අපිට කියලා දුන්නා මේක කොහොමද කරන්න කියලා මූලික સિદ્ધාන්ත ටික. ඉතින් වැඩේ සාර්ථකව කරගත්තා. ඉතින් අපිට අවශ්‍ය කෑලි අපි දැන් මෙහෙම නිෂ්පාදනය කරගන්නවා. මේ කරන්නේ මේක ඇවිල්ලා මේ සිලිකා වැලි. සිලිකා වැලි පොඩි කරලා තියෙන්නේ මේක කුඩු කරලා පවුඩර් කරලා. මේකෙන් තමයි අච්චුව ටෙම්පරරි අච්චුවක් අපි හදාගන්න. මේක යකඩෙන් හැදුවොත් මීට වැඩිය හොඳ ෆිනිෂින් එනවා. මොකද මේකේ අපිට පේන්නේ නැති පොඩි හිඩස් තියෙනවා. මොකද කෑලි තියෙනව නැත්නම් මේ කෑලින් තියෙන මේකේ. ඒතර ඒ කෑලි වලට ඇල්මිනියම් ගිහිලා අර තියෙන නිමාව කියන එක අඩු වෙනවා. මේකෙන් තමයි ඇත්තටම මේ අච්චුවක් තමයි මේ හදාගන්නේ. මේ නිකන් ටෙම්පරරි මෝල්ඩ් එකක් වගේ එකක් අපි මේකෙන් හදා ගන්නවා. අපිට අවශ්‍ය විදිහට වක් කරගන්න. අපිට අවශ්‍ය වර්ක් පීස් එක මේකේ තියලා අපි මේකේ මේ වැලි වලින් අච්චුවක් හදා ගන්නවා. දැන් අපි මේ කරන්න යන්නේ අපිට ඕන උපකරණයක් වක් කරන්න යන්නේ. මේක මේ විදිහට මේ අච්චුවේ තියලා අපි මේ යට කොටස මේ හදාන්නේ දැන්. ඊට පස්සේ මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට යට කොටස හදාගෙන 150ක් තමයි අපි යට කොටසට මේක ඔබවන්නේ. ඊටු 150 තියෙන උඩ කොටසේ. මේ කොටස් දෙකම සම්පූර්ණ වුණාම බලගන්න පුළුවන් මේක අපි මේක ඉවත් කරලා අපට අවශ්‍ය මෙන්න මේ වගේ එකක් තමයි අපිට වක් කරගන්න අවශ්‍ය. ඒ හැඩේ අපි ඉතුරු කරගන්න මේ අච්චුව ඇතුලේ. ඊට පස්සේ අපි ඒකට තමයි මේ අපි මේ උණු කරපු ඇල්මිනියම් ටික වක් කරන්නේ. තුඩු කුඩු දාන්නේ මේ දෙක ඇලෙනවට. නැත්තම් උඩ එක ගලවනකොට මේ යට එකේ ඒවා ඇලිලා එනවා උඩ එකට.
දැන් ඇත්තටම අපිට ඕන අච්චුවෙන් භාගයක් තමයි අපි මේ හැදුවේ. දැන් ඊළඟට උඩ කොටස හදනවා බලාගෙන ඉන්න. දැන් ඊළඟට අපි මේකේ ඉතුරු භාගය තමයි හදන්න යන්නේ. මේ අච්චුවේ පැත්තක් තියෙනවා මේක එහාට මෙහාට මාරු කරන්න බෑ. මොකද නැත්තම් මේ හැඩේ වෙනස් වෙලා මේක මේ අපිට ඕන දේ නෙමෙයි අන්තිමට ලැබෙන්නේ. දැන් මේ තියන්නේ හුලං තව්ව මේකට ඔය මම ඉගෙන ගත්ත එයා මට කියලා දුන්නේ මේකට සාම්ප්‍රදායික මේ භාවිතා කරන වචන තමයි මේකට තාලේ කියලාලු කියන්නේ. ඔය තාලේ කියන එක තමයි අපි මේ තිබ්බේ. ඔය තිබ්බේ ඔය තියලා තියෙන ලොකු බටේ තමයි අපි මේක පුරවන්න අපි ඇල්මිනියම් පුරවන බටේ අනිත් පැත්තෙන් අපි තියනවා මේක එයා ગેප් එක මේක ඇතුලේ එයා ગેප් එකක් හිතුනොත් ඒ එයා ગેප් එක එළියට යන්න තව බටයක් ඒක තිබ්බේ නැත්තම් මේ බ්ලෝ හෝල්ස් හැදෙන්න ඉඩ තියෙනවා බොහෝ වෙලාවට ඈති තියන්න මම නිතරම මේ වක් කරනකොට මේ ඇල්මිනියම් අපි වක් කරන ඇල්මිනියම් එක මේ ඩිරෙක්ට් වර්ක් පීස් එකට යන එක නවත්තන්න ඕන. එහෙම ගියාම පොඩි පොඩි ප්‍රායෝගික ගැටලු එනවා. ඒ හින්දා මේක කානුවකට වාගේ වැටිලා ගාගෙන යන්න තියෙන්න ඕන. මේක ඇත්තටම අපිට මේ උඩ පෙට්ටියේ උඩ පැත්තේ නිමාවක් කියලා එකක් අවශ්‍ය නැහැ. අපිට අවශ්‍යතාවයේ තියෙන්නේ මැද යට කෑලි යට අපේ අවශ්‍ය වර්ක් පීස් එක තියෙන තැන තමයි අපිට මේ හොඳට ලස්සනට හදා ගන්න ඕන. උඩ පැත්තේ එහෙම නැහැ. මේක හිර වෙන්න විතරයි අවශ්‍යතාවය තියෙන්නේ. මේක අපි වක් කරන ඊයන් උණු කරලා වක් කරන තැන වලවාගේ තියන්න නැත්නම් මොකද නැත්නම් පිටට ගලාගෙන යනවා. දැන් මේ පෙට්ටි දෙක අපි හදලා තියෙන යකඩෙන්. නමුත් මේක සාම්ප්‍රදායික කරන ගොඩක් අය ලංකාවේ කරන්නේ ලී වලින්. යම්කිසි විදියකින් ලී පෙට්ටියට මේ රත් වෙලා තියෙන ඇල්මිනියම් ගියොත් ලී පෙට්ටිය ශනිකව ගිනි ගන්නවා. ඒ නිසා තමයි අපි මේ යකඩෙන් මේක අලුතෙන් හදලා ගත්තේ. හරි දැන් අපි මේකේ මේ පෙට්ටි දෙකක් කොටස් දෙකකින් තියෙන මේ යට කොටසයි උඩ කොටසයි. දැන් අපි උඩ කොටස අයින් කරන්න ඉවත් කරන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැන්. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති එක කොටසක් පෙට්ටිය උඩ පැත්තේ අනිත් කොටසිය පෙට්ටිය යට පැත්තේ තියෙන කොටස් දෙකක් විදියට. දැන් ඊළඟට අපි දැන් මේ අපට අවශ්‍ය work piece එක අපි දැන් අයින් කරනවා. මෙතන ඉවත් කරනවා. අපි අතින් හදනවා මෙතන මේ මොකද මේ මං කියවනේ ඉස්සෙල්ලත් අර ඇල්මිනියම් ටික අපි සාමාන්‍ය කෙලින්ම මේ අපේ අවශ්‍ය පෘෂ්ඨයට වක් කරන්නේ අපි. මේක ගලාගෙන යන විදියට තමයි වක් කරන්නේ. දැන් ඔන්න කෑල්ල ඉවත් කරනවා අපි. මේ කෑල්ල තමයි අපිට අන්තිමට දැන් අපි වක් කරලා ඉවරනහම අපිට මේ අවසාන නිර්මාණයේ විදියට අපිට ලැබෙන්නේ. දැන් අපි වක් කරන කෑල්ලත් ඉවත් කරනවා. ඔන්න දැන් අපි උඩ කොටස ආපහු තැම්පත් කරනවා තිබුණ විදියට. මේක විශේෂයෙන් මේ පෙට්ටි දෙකේ ලකුණක් දාගන්න මම ඉස්සෙල්ලත් කිව්වා මේක මාරු කරන්න බෑ. දැන් මේ කට අපි මෙහෙම ඇඟිල්ලෙන් හදා ගන්න ඕන.
නැත්තම් මේ උඩ තියෙන මේවා වැටෙනවා පල්ලෙහාට. ඇල්මිනියම් ටික ගලාගෙන යන්න තමයි මේ කට හදන්නේ මේ විදියට. අපිට අවශ්‍ය තැනට මේක ගලාගෙන යන්න ඕන වතුර ද්‍රවයක් වගේ. දැන් ඊළඟට අපි මේ උණු වෙච්ච ඇල්මිනියම් එක මේකට වක් කර ගන්න ඕන. දැන් මේ තියෙන්නේ අපි දාපු අර බියර් ටින් සහ ඔය අබලි කියන්නේ ඉවත් කරපු ඇල්මිනියම් උණු වෙච්චි මේකට කියන්නේ කෝව කියලා. මේ උණු කිරීම සඳහා අපි භාවිතා කරනවා දැවි තෙල්. මේ වගේ දුම යන්නේ නැතුව තියෙන්න ඕනේ මේක පරිසර හානියක් නොවන විදිහට උණු කරන්න. කළු දුම යනවා නම් ඒ කියන්නේ බාගෙට පිච්චිච්ච තෙල් යන එක ගානට හදා ගන්න ඕනේ. අපි ඒ කරාමයක් දාලා අඩු වැඩි කරලා කළු දුම යන්නේ නැති විදිහට හරි විදිහට තෙල් පිච්චිලා දැන් පේන ඇති ඔබලට මේක උඩ තියෙන අපද්‍රව්‍ය ඇල්මිනියම් වල තියෙන අපද්‍රව්‍ය ටික ඉවත් කරනවා. යටින් තියෙන හොඳ පියෝ ඇල්මිනියම්. මේක තමයි අපි හදාගත්ත අච්චුවට වක් කරන්නේ. දැන් අපි ඒ තිබිච්ච අලු එහෙම නැත්නම් අපද්‍රව්‍ය බොර වාගේ තියෙන කොටස ඉවත් කර ගන්නවා. දැන් ඔබට පේනවා ඇති මේ වතුර වාගේ උණු වෙලා තියෙන මේ ඇල්මිනියම්. දැන් අපි මේක ගන්නකොටත් එක පාටම මේ අපි ගන්න උපකරණයත් අපි මේක එක පාටම ගන්න නැහැ. මොකද ඒකත් ටිකක් රත් වෙන්න ඔබාගෙන ඉන්නවා. දැන් පේන ඇති මේක ඔබාගෙන ඉන්නකොට මේක රතු පාට වෙනවා. මේක රතු පාට වෙනකන් ඔබාගෙන ඉන්න ඕන ලිපේ. එහෙම නැත්නම් මේ ඒකේ තියෙන මේ දැන් මේ ඇල්මිනියම් උණු වෙච්ච ඇල්මිනියම් වල තියෙන තාපය ටක් ගාලා ඉවත් වෙනවා. මේ භාජනයට ඉක්මනට නිවෙන්න බලනවා. ඔබට පේනවා ඇති දැන් ඇල්මිනියම් ටික මේ අපිට අවශ්‍ය භාජනයට අරගෙන අපි දැන් අච්චුවට වක් කරන්නයි යන්නේ. දැන් ඔබ දකින්නේ ඔය ඇල්මිනියම් වක් කරන ක්‍රියාදාමය. මේක බොහොම හිමීට වක් කරන්න ඕනේ. එකපාරට වේගයෙන් වැක් කෙරුවොත් හුලන් තව හිටින්න බලනවා. දැන් ඔබට පේන ඇති අපි තියලා තියෙන ලොකු කටෙන් වක් කරනවා. ඒතර අනිත් පැත්තේ තියෙන කටෙන් ඕක උඩට එනවා. මේක ඉතා පොඩි කොටසක් නිසා තියෙන්නේ බොහොම සුළු ඇල්මිනියම් ප්‍රමාණයක් තමයි මේකට අවශ්‍ය වුනේ. අපි දැන් උඩ කොටස ඉවත් කරනවා. දැන් අපිට අවශ්‍ය කොටස යට ගැටලුවක් ඇති වුණේ නැත්තම් මේක මේ වෙනකොට ඒ අවශ්‍ය කොටස දැන් උඩ කොටසට තමයි ඒක ඇලිලා ආවේ. මොකද අර උඩ ඔන්න ඔබට පේන ඇති දැන් ඔය අපිට අවශ්‍ය කොටස දැන් ඇල්මිනියම් වලින් නිර්මාණය වෙලා තියෙනවා. දැන් මේක ටිකක් වෙලා නිවෙන්න පොඩි කාලයක් දුන්නාට පස්සේ අපිට මේක ගලවලා අතර ගන්න පුළුවන්. ඔබට පේන දැන් ඒ ගලවලා ගන්නවා අච්චුවෙන්. ඔබට පේන ඇති මේ අපිට අවශ්‍ය දෙයි මේ දිගට පොල්ලක් වගේ තියෙන කෑල්ලත් අපි මැෂින් එකේ ලියවලා අපිට ඕන කෑල්ලක් හදනවා. මේ ඒ කියන්නේ තාලේ කියන කොටසෙනුත් අපි ප්‍රයෝජනයක් ගන්නවා අපි මේ ක්‍රියාදාමය සඳහා. දැන් ඇත්තටම මේ කෑල්ල තමයි දැන් මේ විදිහට මේ අපි මේ පවුඩර් කෝටින් කරලා අරන් තියෙන්නේ. මේ අපි දැන් මේ වක් කරපු කෑල්ලක් මේක තමයි අවසන් නිමා කරපු මේ නොසල් එකක් මේ තියෙන්නේ. මේ නොසල් එක තමයි අපි ඇල්මිනියම් වලින් මෙහෙ වක් කරපු නොසල් එක. ඔබ දකින්න ඇති මේක වක් කරනවා. එතකොට අපි ඉස්සර මේ නොසල් එක පිටරටින් තමයි ගෙනාවේ මේ විදිහට පිත්තලෙන් ලියවලා. එතකොට මේකට ලොකු පිත්තල ප්‍රමාණයක් මේකට වැය වෙනවා. මොකද පිත්තල හරි මිලයි. මේකේ මීටර් 4ක් කෑල්ල රුපියල් 13000ක් විතර මිල වෙනවා. දැන් අපි මේ කරලා තියෙන්නේ ඔබට පේනවා ඇති මේ ඇල්මිනියම් එකෙන් මේ නොසල් එක අපට ඕන විදිහට ලියවලා ඉතා කුඩා කොටස ප්‍රමාණයක් නොසල් එක විදිහට මේ බැද්දට ලියවලා තියෙන පිත්තල පාට කෑල්ල තමයි අපි නොසල් එක විදිහට පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේ වගේ නොසල් මේ එක කෑල්ලක් ලියනකොට මේ වගේ නොසල් 25ක් ලියවන්න පුළුවන් අපිට. මේකේ ලොකු වැලියු ඇඩිෂන් එකක් තියෙනවා. ලොකු මුදලක් ඉතිරි කරලා තියෙනවා. සහ අවසාන වශයෙන් පාරිභෝගිකයට අඩු මිලකට මේ නොසල් එක ලබා දීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන්
විදේශයකින් ගෙන්නන මට්ටමට වඩා නිමාව තියාගෙන සහ පැවැත්ම තියෙන විදියට. අනිත් එක තමයි දැන් මේ පිත්තල කොටස පොඩි නිසා මේක අතින් ගිලිහිලා යන්න පුළුවන්. මේක අධිපීඩන ජලය පාවිච්චි කරන්නේ. එහෙම ගියොත් මේ නොසල් එක අත දිගේ පස්සට ගියොත් අත තුවාල වෙන්න පුළුවන්. නමුත් මේකේ හොඳ කට්ට රටාවක් තියෙන අපිට මේක හිර කරලා අල්ල ගැනීමේ හැකියාවක් තියෙනවා සහ මේ ඇල්මිනියම් වල ස්වාභාවික තියෙන මේ අතේ ගෑවෙන ගතියක්. ඒ නිසා අපි මේ නොසල් එක පවුඩර් කෝටින් කියන තාක්ෂණයෙන් පවුඩර් කෝටින් කරලා තියෙනවා. මේ සාමාන්‍ය මේ පවුඩර් කෝටින් එක යන්නේ නැහැ. දැන් අපි මෙහෙම සීරුවට මේ පවුඩර් කෝටින් එක යන්නේ නැහැ. ඒක තමයි මේ පවුඩර් කෝටින් එකේ තියෙන විශේෂත්වය. ඒ විදිහට කරලා තමයි මේ නිමාව අවසාන වශයෙන් මේ නිමාවට අපි මේ නොසල් එක අරන් තියෙන ඔබ දැකපු අර අහක දාන බියර් ටින් සහ ඇල්මිනියම් එකතු කරලා උණු කරලා අවසාන නිෂ්පාදනය ඔබ මේ දකින්නේ මේ දෙක. දැනට මම නිෂ්පාදනය කරනවා ඇත්තටම අපි ඔය හයි ප්‍රෙෂර් පොම්ප කපල් කරනවා මෙහි. ඒ කප්ලින් එකට අපි ඇත්තටම කොළඹින් තමයි අපි අඟලේ යකඩ තහඩුවක් ගේන්නේ. අද වෙළඳ පොලේ මිල ගත්තොත් මේ තහඩුව ලක්ෂයකට කිට්ටු වෙනවා. මේ තහඩුව 8-4 තහඩුවක්. ඒ වගේම මේක ට්‍රාන්ස්පෝර්ට් එක සහ දැන් අද තත්ත්වයේ ගත්තොත් කොළඹ යන්න බෑ. මේවා ගේන්න ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ නිසා අපි මේ යකඩ තහඩුවෙන් කපලා හදපු ප්ලාන්ජ් එක පලංචිය අපි දැන් මේ ඇල්මිනියම් වලින් වක් කරලා මෙහෙදී අපේ පට්ටලේ ලියවලා අපිම හදා ගන්නවා. ඉතින් ඒ ලොකු ලාභයක් තියෙනවා ආර්ථික වශයෙන්. දැන් මේ යකඩ තහඩුවේ බරයි ඇල්මිනියම් තහඩුවේ බරයි ගත්තම රුපියල් 10000කවත් ඇල්මිනියම් යන්නේ නැහැ. නමුත් ඒක අපි තහඩුව ගන්නවා ලක්ෂයක් යනවා. ඉතින් එකට 10ක වෙනසක් තියෙනවා. ඉතින් අපිට ඊට අමතරව යකඩ තහඩුව ගත්තත් අපි කටලා මේක කපලා කටර් කරලා අරගෙන පටලේ ලියවන්න ඕන. ඇල්මිනියම් තහඩුව හැදුවත් අපිට දැනට තියෙන ඇල්මිනියම් වලින් මේ කුට්ටිය හදාගත්තත් දැනට තියෙන පහසුකම් යටතේ අපිට නිමාව හොඳ නිමාවක් ගන්න බෑ. ඒ නිසා අපි මේක වක් කරලා පට්ටලේ ලියවලා ඒ අවශ්‍ය නිමාව අපි ලබා ගන්නවා. මොකද මේ අහක යන දේවලුත් ආපහු උණු කරලා ගන්න පුළුවන්. මේකේ මොනවත් අහක යන්නේ නැහැ. ඉවත යන ද්‍රව්‍යයක් කියලා නැහැ. බොහොම පොඩි අලු ප්‍රමාණයක් විතරයි මේකේ අපත යන්නේ. අනේ සියලු දේ පාවිච්චි කරන්න පුළුවන් අපිට. පළවෙනිම දේ තමයි මේ ඇල්මිනියම් කිසි දෙයක් විසි කරන්නේ නැතුව එකතු කරන එක. පළවෙනිම දේ පාරේ දැක්කත් ගෙනලා දුන්න සල්ලි නෙමේ කිලෝ එක රුපියල් 70කට විතර අපිට නොත් ඕන්ලාගේ මිලදී ගන්න පුළුවන් අද වුණත්. එතකොට එකක් පැත්තෙන් යම් මුදලක් හම්බ වෙනවා. දැන් මේවා විසි කරපුවාම මේ වගේ ඩෙන්ගු මදුරු බෝ වෙනවා, වෙන ජරාවල් ඇති වෙනවා, මේවා ගංගා ඇල දොරට ගහගෙන යනවා, මාළු ගිලිනවා, ඒ වගේ ප්‍රශ්න රසක් තියෙනවා. ඒ සියල්ලටත් විසඳුමක් හම්බ වෙනවා. ඊළඟට මේක ඉදිරියට කරනවා නම් ඇත්තටම මේ දැන් අපිට නිමාව සම්බන්ධව පොඩි ගැටලුවක් තියෙනවා. අපි කරන්නේ මේක වක් කරලා අපේ ලේත් එකේ දාලා ලියවලා ගන්නවා. මේක හොඳ නිමාවක් ගන්න ඕන නම් මේකට කරන්න තියෙන හොඳම වැඩේ අපි මේකට මෝල්ඩ් එකක් කපන්න ඕන. ඒ කියන්නේ අපි අච්චුවක් යකඩ අච්චුවක් හදලා අච්චුවට තමයි මේක වක් කරන්නේ. එතකොට තමයි අපිට ලස්සන නිමාවක් ගන්න පුළුවන්. නමුත් වැඩේ කරන්න පුළුවන්. නිමාව නැති වුණත් අපිට අවශ්‍යතාවය කරගන්න පුළුවන්. මේක අතර මේක චයිනීස් මෝටර එකක්. මේ මෝටර එකට අපි මේ පම්ප් යුනිට් එක කපල් කරලා තියෙනවා. මේ කපල් කරන්න අවශ්‍ය ෆ්ලාන්ජ් එක මේ ඔබට පේන මේ සුදු පාට පලංචිය තමයි අපි දැන් මේ ඇල්මිනියම් වලින් වක් කරලා තියෙන්නේ. ඇත්තටම අපි මේක ඉස්සර යකඩෙන් හැදුවේ. මේ යකඩ ප්ලේට් එකක් 8-4 ප්ලේට් එකක් වෙනවා ලක්ෂයක් විතර. අපිට මෙහෙට ගේන්නයි කපලා වියදම් කරලා වන්න සාමාන්‍ය ඒ ප්ලේට් එකෙන් නිමා කරනවා නම් මේක එක කෑල්ලක් අපිට රුපියල් 3500ක් විතර එනවා. නමුත් දැන් මේ ඇල්මිනියම් වලින් වක් කරලා ගන්නකොට අපිට මේ කෑල්ලයක් වෙන්නේ රුපියල් 1500ක් විතර. මේ සම්පූර්ණ මේ කෑල්ල ඇල්මිනියම් වක් කරලා ලියවලා අපිට අවශ්‍ය විදිහට මේ දෙක ෆ්ලාන්ජ් එකක් කියලා කියන්නේ. අපි මේ ෆ්ලාන්ජ් එකක් විදිහට මේක කපල් කරන්න භාවිතා කරලා තියෙනවා. ඇත්තටම කාට හරි මේ සම්බන්ධයෙන් මොනවා හරි දැනගන්න ඕන නම් මට ඕන උදව්වක් කරන්න පුළුවන්. සියලු දේ මම දන්නවා කියලා කියන්නේ. නමුත් යම් මට්ටමකට මේ කර්මාන්තය කරන කෙනෙකුට අලුතෙන් කරන කෙනෙකුට අවශ්‍ය උපදෙස් සහ දැනුම ඒ අවශ්‍ය දේවල් සහ වෙළඳ පොලක් හොයාගන්නේ කොහොමද මොනවද වෙළඳ පොලට අවශ්‍ය දේ අපි නිෂ්පාදනය කරන්න ඕන කියන එක සම්බන්ධව මට ඕනලාක ඕන කෙනෙකුට උදව් කරන්න පුළුවන් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මාව සම්බන්ධ කරගෙන
විස්තර දැනගන්න. ඇත්තටම කියනවා නම් මේ අපේ ලංකාවේ තිබිච්ච තාක්ෂණික දේවල් නැති වෙන්නත් එක හේතුවක් තමයි ඔය ඒ කාලේ තිබිච්ච ඔය ගුරු මුස්ටිය කියලා දෙයක් තියාගත්තා කියලා අපි අහලා තියෙනවනේ ව්‍යවහාරේ. ඉතින් නමුත් ඒ නිසා යම් තාක්ෂණයේ ගොඩාක් දේවල් අපේ නැති වුණා. නමුත් දැන් එහෙම තත්ත්වයක් නැහැ. මේ අන්තර්ජාලයට ගියම ඕන තරම් අවශ්‍ය දේවල් ලබා ගන්න පුළුවන්. මේ වගේ කරන විදිය තියෙනවා, මේවා කරන වැඩ තියෙනවා. ඒ වගේම රජයේ ආයතන තියෙනවා මේ සම්බන්ධයෙන් උපදෙස් ලබා ගන්න පුළුවන්. ඒ නිසා මේක මේ දැන් කාලේ මේ වගේ දේවල් කරනවා කියන එක මහා ලොකු ප්‍රශ්නයක් කියලා මම නම් දකින්නේ නැහැ.